සුබ දවසක් අපේ නිනාර ඕලෙවල් ICT ස්ටුඩන්ට්ස්ලා හැමෝටම. එතකොට මේ වීඩියෝ එක අපි අදත් අරගෙන ඉන්නේ අපේ ක්ලාස් එකේ ලයිව් සෙෂන් එක පවර් කට් වගේ ප්‍රශ්න නිසා ලයිව් සෙෂන් එක මිස් වුණා. ඒත් එකම ක්ලාස් එකේදී අපි ලෙසන් එක කරද්දී හරියටම ටච් වෙන්නේ නැති ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා නම් එයාලට ලෙසන් එක ගැන අයිඩියා එකක් ගන්න. අපි කතා කරපු දේවල් ඔක්කොම මේක සමරි එකක් විදිහට ඇඩ් කරලා තියෙනවා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරේ වෙබ් ඩිසයිනින් ඉන්ට්‍රොඩක්ෂන් එකක් HTML කියන්නේ මොකක්ද කියන එක ගැන. ඒකට මේ වීඩියෝ එකේදී මම ඔයාලට කිව්වා ඒ අපි ප්‍රසන්ටේෂන් එකේ දැකපු ඒ කෝඩින් ටික ප්‍රැක්ටිකලි යූස් කරන විදිය ගැන මම කියලා දෙනවා කියලා. එතකොට මේ වීඩියෝ එකේදී ඔයාලට මම කියලා දෙන්නේ කොහොමද අපි වෙබ් පේජ් එකක් ක්‍රියේට් කරගන්නේ ප්‍රැක්ටිකලි නෝට්පෑඩ් කියන software එක යූස් කරලා. සිම්පල්ම software එක නෝට්පෑඩ් කියන software එක යූස් කරලා කොහොමද වෙබ් පේජ් එකක් ක්‍රියේට් කරගන්නේ කියන එක. හරි අපි බලමු. මම මෙතන නෝට්පෑඩ් කියලා සර්ච් කරලා නෝට්පෑඩ් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ මේකදී ඔයාලට font size එක එහෙම change කරගන්න පුළුවන්. format font වලට ගිහිල්ලා මෙතනින් font size එක change කරගන්න පුළුවන්. මම මේක 22 වලට change කරගන්නම්. ඔයාලට මේකේ මොන හරි ආයිඩියා බලා ගන්න තියෙනවා නම් වීඩියෝ එක පෝස් කරලා එහෙම නැත්නම් වීඩියෝ එක බැක් කරලා ආයෙත් මේ දේවල් බලන්න පුළුවන්. මම සාමාන්‍ය වේගෙන් මේ දේ කරගෙන යනවා. මොකද ඔයාලගේ data ඒත් එකම time එක වගේ දේවල් ඉතුරු කරන්න ඕන නිසා මේක recorded session එකක් නිසා ඔයාලට ඕනි speed එක control කරගන්න පුළුවන්. G icon එක click කරලා speed එක ඔයාලට ඕනි නම් අඩු කරලා බලන්න පුළුවන්. තව ටිකක් වේගෙන් බලන්න ඕනි නම් speed එක වැඩි කරගන්නත් පුළුවන්. හරි. එතකොට font size එක 22 වලට මම change කරා. ඉස්සරලාම අපි කලින් presentation එකේ කතා කරා අපි use කරන්න ඕනේ HTML කියන tag එක. ඒත් එක මේක මුලින්ම අපි save කරගෙන ඉමු. file වලට ගියා බලන්න save කරන විදිය. save as option දෙකට ඕන එකට යන්න පුළුවන් first time. මම save as කියන එක ගැන වෙනස මුලින් කියලා දීලා තියෙනවා කලින් lesson එකේදී word design එකේදී. අමතක වෙච්ච දෙයක් තියෙනවා නම් ඔයාලට අපේ WhatsApp support service එක use කරන්න පුළුවන්. ඒකට Ninaro students ලාට විතරක් නෙමෙයි අනිත් students ලාට උනත් අපිට අපේ WhatsApp support service එක ගන්න පුළුවන් premium support service එකක් විදියට Ninaro students ලාට තියෙන chance එක තමයි මේ service එක totally free use කරන්න පුළුවන්. ඒකට අනිත් students ලාට අපේ Ninaro class එකත් එක්ක join වෙලා අපේ lecture notes ඒත් එක්කම viva test වලට participate වෙලා ඔයාලගේ writing skills ඒත් එක්කම question වලට ඉක්මනට උත්තර ලියන්නේ කොහොමද ඔයාලගේ තියෙන අඩුපාඩු ඒ වගේ දේවල් improve කරගෙන ඔයාලට 90+ එකකට direct වෙන්න පුළුවන්. හරි මෙතනදී notepad එකේ save වලට ගියාට පස්සේ මෙතන සාමාන්‍ය default පෙන්වන්නේ text document කියන එක. මේක අපි HTML විදිහට save කරගන්න ඕන නිසා මෙතනින් අපි all files කියන එක තෝරගන්න ඕනි. මෙතනත් අපිට සාමාන්‍ය මේ අපේ first web page එකේ English විතරක් use කරන නිසා මෙහෙම තිබුණට ප්‍රශ්නයක් නැහැ. අපි සිංහල අකුරු වගේ use කරනවා නම් මෙතනින් Unicode කියන එක අපිට තෝරගන්න ඕනේ. එතකොට අපි සිංහල අකුරු උනත් use කරන්න පුළුවන් web page එකේදී. මම මෙතන first web page තනි වචනයක් විදිහට මේක type කරන්න. මොකද link එකක් add කරද්දී ඒක ලේසි වෙන නිසා first web කියලා .html කියලා extension එක දෙන්නම්. file name extension ගැන මම ඔයාලට කලින් කියලා දීලා තියෙනවා. file name එකෙන් පුළුවන් අපිට file එක මොන වර්ගයක file name එකෙන් පුළුවන් අපිට ඒක මොන file එකක්ද කියලා අඳුරගන්න. extension එකෙන් පුළුවන් ඒක මොන වර්ගයේ file එකක්ද කියලා අඳුරගන්න. එතකොට මොන වර්ගයේ file එකක්ද කියලා අඳුරගන්න extension එකෙන්. එතකොට මේක .html කියලා දුන්නට පස්සේ කම්පියුටර් එක දන්නවා මේක HTML එක. නැත්නම් වෙබ් පේජ් එකක් කියලා එයා දන්නවා. ඒ කියන්නේ ડોකියුමන්ට් එකක Word document එක docx තියෙන වගේ තමයි වෙබ් පේජ් එකක තියෙන .html. ඒතර මේ .html කියන එකෙන් මේක සේව් කරාට පස්සේ කම්පියුටර් එක දන්නවා ඒක ඩබල් ක්ලික් කරාම browser එකක් කරා ඕපන් කරන්න ඕනි කියලා. මේකදී මම කලින් කිව්වා අපිට ඕනේ නම් .htm කියන එක උනත් යූස් කරන්න පුළුවන්. හැබැයි අපි html කියන එක යූස් කරන්න පුරුදු වෙමු. එකක් යූස් කරන්න පුරුදු වෙමු. එතකොට මොකද අපිට තියෙන chance එක තමයි link කරද්දී එහෙම mistake වෙන එක අඩු කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලා html කියලා page එක create කරලා htm කියලා link කරොත් ඒක හරියට link එක වැඩ කරන්නේ නැහැ. ඒක අනිත් පැත්තත් ඒ වගේම තමයි html කියලා web page එක create කරද්දී extension එක mention කරලා link කරද්දී html කියලා කියන්නේ අනිත් එක ඒක වෙන එකක් දැම්මොත් වැඩ කරන්නේ නැහැ. ඒ නිසා ඒක හරියට link එකට direct වෙන්න නම් same extension එක use කරන්න ඕනේ. ඒක නිසා මම මෙතන දැන් දිගටම .html කියන extension එක use කරනවා. දැන් මේක save කරා. දැන් මේක web page එකක් විදිහට අපිට බලා ගන්න පුළුවන්. මෙතන desktop එකේ save වෙලා තියෙනවා first step කියලා. තාම අපි හැබැයි web page එක create කරේ නැහැ. දැන් අපි web page එක create කරන්න හදන්නේ. මෙතන මම ඊට පස්සේ ඊළඟට head tag එක type කරනවා. ඔයාලට මේක අමතක නම් කලින් වීඩියෝ එකට ගිහිල්ලා බලන්න පුළුවන්. coding ටික පිළිවෙලට මම presentation එක add කරලා තියෙනවා. ඔයාලට මම කිව්ව එක ලියා ගන්න කියලා. එතකොට ඔයාලට note එක refer කරලා උනත් මේ දේවල් complete කරන්න පුළුවන්. ඊට පස්සේ head tag එක ඇතුලේ අපි ඇතුළත් කරන්නේ title එක. title එකෙන් මම add කරනවා my first web page කියලා. හරි එතකොට මේ විදිහට අපිට title එක add කරන්න පුළුවන්. sorry මෙතන පොඩි mistake එකක් වුණා. මෙතන head නෙමෙයි මෙතන title එක එන්නේ. title එකේ close tag එක. ඊට පස්සේ මෙතනට එන්න ඕනේ head tag එකේ close tag එක. ඔය විදිහට. හරි. දැන් එතකොට මෙතනදී title bar එකේ අපිට my first web page කියලා display කරගන්න පුළුවන් මේ web page එක run කරාට පස්සේ. දැන් මෙතනදී අපි මේක එකයට එක type කරලා තියෙන්නේ මේක
එහෙම essential නෑ. අපිට මේක ඕනේ නම් එක පෙළි ටයිප් කරන්නත් පුළුවන්. මොකද ටැග් එකක් දැම්මට පස්සේ එයා දන්නවා මේකෙන් මේක කරන්න ඕනේ කියන එක. එතකොට මේ ටැග් එකෙන් කරන්නේ මේක. ඒ කියන්නේ අපි මම කලින් වීඩියෝ එකේදී කිව්වා ටැග් එකෙන් කරන්න එක කමාන්ඩ් එකක් දෙනවා වගේ. ඒ කියන්නේ HTML කියලා වෙබ් පේජ් එක ස්ටාර්ට් කරා හෙඩ් එක මෙතනින් පටන් ගන්න කියලා කියනවා. ඊළඟට හෙඩ් එක ඇතුළේ ටයිටල් එක දාන්න කියනවා. මේ ටයිටල් කියන එකෙන් මේකෙන් කරන්නේ මේ ටයිටල් කියන ටැග් එක ඇතුළේ තියෙන my first web page කියන එක browser එකේ ටයිටල් බාර් එකේ ඩිස්ප්ලේ කරන්න කියන එක. හරි මෙතනින් හෙඩ් එක ඉවරයි. හැබැයි අපිට හෙඩ් එක ඇතුළේ ගොඩක් දේවල් ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. මේක අපේ first simple web page එක නිසා මම මේ විදිහට මේ බේසික් දේවල් ටික විතරයි ඉන්ක්ලූඩ් කරන්නේ. ඊළඟට අපිට බොඩි ටැග් එක ඕපන් කරන්න පුළුවන්. බොඩි ටැග් එක ඇතුළේ අපිට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන් වෙබ් පේජ් එකේ බොඩි එකේ කියන වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙන්න ඕනේ දේවල් ටික මෙතන අපිට ඉන්ක්ලූඩ් කරන්න පුළුවන්. මම මෙතන ක්ලාස් එකේ ඉන්න ස්ටුඩන්ට්ස් ලාගේ නම් ටිකක් ෆ්‍රෙන්ඩ්ස් ලා ටිකගේ නම් ටිකක් ඇඩ් කරන්නම්. my students ලා 6 දෙනෙක් ග්‍රෑම් ඇඩ් කරා. ඊට පස්සේ බොඩි ටැග් එක ක්ලෝස් කරන්නම්. ඊට පස්සේ HTML ටැග් එක අන්තිමට HTML ටැග් එක අපිට ක්ලෝස් කරන්න පුළුවන් මේ විදිහට. එතන මේ අතර ලයින් එකක් මෙහෙම ස්පේස් දුවා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේ ටැග් එක හරියට දාපු නිසා. ඊට පස්සේ මම මේක සේව් කරන්නම්. එතන මේ කෝඩ් එක මේක සේව් වෙනවා. HTML ස්ටාර්ට් කරා මෙතනින් end වෙලා තියෙන්නේ. head එක මෙතනින් ස්ටාර්ට් කරා end වෙලා තියෙන්නේ. ඒක ඇතුළේ ටයිටල් එක තියෙනවා. අකුරු හරියට දාන්න ඕනේ. මොනවා හරි අකුරු වර්ධනොත් මේ ටැග් එක හරියට වැඩ කරන්නේ නැහැ. starting tag ending tag හරියට දාන්න ඕනේ. ඊළඟට body tag එක ඇතුළේ students ලාගේ නම් ටික මේක මම මෙතනින් close කරනවා. දැන් මේක අපිට right click කරලා open with වලට ගිහිල්ලා browser එකෙන් open කරගන්න පුළුවන්. මම Chrome කියන browser එකෙන් open කරගන්නවා. හරි. මෙතනදී අපිට බලා ගන්න පුළුවන් ස්ටුඩන්ට්ස් ලාගේ නම් ටික මෙතන ඩිස්ප්ලේ වෙනවා. මේක මම අපිට zoom කරගන්නම් වෙබ් page එක. හරි. මෙතන අපිට බලා ගන්න පුළුවන් දැන් අපි මේක ඉන්ටර්නෙට් එකට කනෙක්ට් කරලා නැහැ. මේ කම්පියුටර් එක ඔෆ්ලයින් තියෙන්නේ. මොකද අපිට වෙබ් page එකක් මම ඔයාලට කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා වගේ වෙබ් page එකක් බලන්න ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් essential නැහැ. අපිට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕනි වෙන්නේ මේක රිමෝට් සර්වර් එක තියෙනවා. ඒ කියන්නේ අපි ඔන්ලයින් සර්වර් එකට අප්ලෝඩ් කරලා තියෙනවා නම් තමයි අපිට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක through මේක බලන්න ඕන වෙන්නේ. මේ වෙබ් page එකත් මේ කම්පියුටර් එකේම තියෙන නිසා. ඒ කියන්නේ අපි Word document එකක් හදලා අපේ කම්පියුටර් එකේ තියෙද්දි අපිට ඒක බලන්න පුළුවන් වගේ මේ වෙබ් page එකත් මේ desktop එකේ save කරලා තියෙන නිසා අපිට මේක මේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් නැතුව ඕපන් කරලා බලන්න පුළුවන්. හැබැයි අපි ડોකියුමන්ට් එකක් වගේ නෙවෙයි වෙබ් පේජ් එකක් හදන්න ඉන්ටර්නෙට් එක හරහා වෙබ්සයිට් එකකට ඔන්ලයින් තියෙන වෙබ්සයිට් එකට ඇඩ් කරන්න නිසා මේක අපි වෙබ් පේජ් එක අපිට ඕන විදිහට ක්‍රියේට් කරලා වෙබ්සයිට් එකක් වෙබ් පේජ් එකකට කියලා වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරලා ඔන්ලයින් සර්වර් එකකට අප්ලෝඩ් කරන්න ඕනේ. එතකොට ලොගින් ඕනිම කෙනෙකුට මේකට කනෙක්ට් වෙලා මේ වෙබ් පේජ් එක බලන්න පුළුවන් අපේ URL එක through කනෙක්ට් වෙලා. ඒව මම ඔයාලට ෆස්ට් ලෙසන් වලදී කියනවා URL එකක් කියන්නේ මොකද්ද වෙබ් සර්වර් එකක් කියන්නේ මොකද්ද කියලා. මොන හරි ඩවුට් තියෙනවා නම් ඔයාලට අපේ WhatsApp support service එක use කරන්න පුළුවන්. එතකොට ඒ දේවල් අපේ සර්වර් එකට අප්ලෝඩ් කරලා ලෝකේ ඕනිම තැනක ඉඳන් ඒ වෙබ් පේජ් එක ඇක්සස් කරන්න පුළුවන්. දැන් හැබැයි මේ වෙබ් පේජ් එක අපි මෙතන ඉඳන් අපි ඇක්සස් කරාට මේක වෙන third party කෙනෙකුට වෙන කෙනෙකුට ඉන්ටර්නෙට් එක හරහා බලන්න බෑ. මොකද මේක දැන්ට මේ මගේ කම්පියුටර් එකේ ලෝකල් කම්පියුටර් එකේ තියෙන නිසා මේක වෙන කෙනෙකුට ඔන්ලයින් බලන්න නම් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් හරහා බලන්න නම් අපි ඔන්ලයින් වෙබ් සර්වර් එකකට අප්ලෝඩ් කරන්න ඕනේ. අර ඔයාලටම කලින් වීඩියෝ එකේදී ඩිස්ප්ලේ කර වෙබ් පේජ් එක ඒක ඔන්ලයින් තියෙන එකක්. ඒක මට වගේම ඔයාලටත් ඒ URL එකට ගිහිල්ලා බලන්න පුළුවන්. දැන් මේකත් අපි වෙබ්සයිට් එකක් හදලා සර්වර් එකට අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා ඉන්න තැන ඉඳන් ඩිරෙක්ට් වෙලා මේක චෙක් කරන්න. හරි. එතකොට මේකේ අපිට කෝඩ් එක බලන්න ඕනේ නම් browser එක හරහා control U Chrome එකේ එක්කම Firefox කියන browser වල shortcut key එක තමයි control keyboard එකේ control එක U එකයි. control U press කරලා අපිට බලන්න පුළුවන් මේකේ source code එක. එතකොට මෙතනදී අපිට මේ tag වෙනම color එකකින් පෙන්නනවා. ඒක අර notepad එකට වඩා පැහැදිලිව බලන්න පුළුවන්. මෙතන line numbers පෙන්නනවා. මේ line numbers කියන එක browser එකෙන් display කරන එකක්. එතකොට මෙතනදිත් අපිට code එක ඕනේ නම් check කරගන්න පුළුවන්. එතකොට ඔයාලට online තියෙන web page එක උනත් code එක කොයි වගේද කියලා basic HTML code එක බලන්න ඕනේ නම් මේ control U shortcut key එක use කරන්න පුළුවන්. හැබැයි එතනදී අපිට HTML code එක විතරයි පෙන්වන්නේ. PHP වගේ programming language එකකින් create කරපු web page එකක් බලුවත් ඒ වෙලාවට එන output එකට දාලා HTML code එක පෙන්වන්නේ. ඒක නිසා ඒ වෙලාවේදී display වෙන HTML code එක අපිට check කරගන්න පුළුවන් මේ shortcut key එක use කරලා. හරි.
එතකොට මේ විදිහට තමයි අපි first web page එක create කරන්නේ. මම කලින් ඔයාලට explain කරා extension එක කොහොමද use කරන්න කියන එක. එතකොට මෙතනදී අපි අර class එකේ ඉන්න students ලගේ නම් ටික students ලා කිහිප දෙනෙක්ගේ නම් ටිකක් මම මෙතන ඇතුළත් කරා. ඒ නම් ටික අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. students 6 දෙනෙක්ගේ නම් මේ විදිහට මම ඇතුළත් කරා. මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට ඔයාලා මේ වීඩියෝ එක follow කරලා මේක දෙතුන් පාරක්ම view කරලා වීඩියෝ එක pause කර notepad එක open කරලා මේ විදිහට web page එකක් create කරගන්න. create කරලා ඒක browser එකෙන් open කරලා බලන්න. මේ විදිහට display වෙනවා නම් ඔයාලගේ activity එක successful. මොනවා හරි doubt එකක් ආවොත් එකක් ආවොත් ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක use කරන්න. එහෙම කරලා ඔයාලට පුළුවන් ඔයාලා තියෙන question solve කරගෙන 9+1 ඒක direct ලා හොඳ result එකක් අරගෙන IT වලින් ඔයාලට ඉස්සරහටම යන්න පුළුවන්. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද තව කෝඩින් තාම එක්ස්පෑන්ඩ් කරන්නේ කොහොමද? මේ වගේ දේවල් බලමු. මම ඔයාලට පොඩි ඇක්ටිවිටි එකක් දෙන්නම්. මේක මේ වෙබ් පේජ් එක ක්‍රියේට් කරන ස්ටුඩන්ට්ස් ලාට දැන් මේ වෙබ් පේජ් එකේ ඩිස්ප්ලේ වෙන්නේ මේ යාළුවෝ ටිකගේ නම් ටික යාළුවෝ 6 දෙනෙක්ගේ නම් මෙතන තුලක් කරලා තියෙනවා ක්ලාස් එකේ. එතකොට එයාලගේ නම් ටික එක පීරියඩ් ඩිස්ප්ලේ වෙන්නේ. ඊළඟට ඔයාලට දෙන ඇක්ටිවිටි එක තමයි මේ ස්ටුඩන්ට්ස් ලාගේ නම් ටික පීරියඩ් නැතුව එකින් එක පහට. දැන් මෙතන සසින්දු කියන නමට පහලින් ජෙත්නි කියන එක. ඊට පහලින් ජනාති කියන නේම එක. ඊට පස්සේ තරුප සදෙවරුමිනි ඒ ටික එකින් එකට යට එක ඩිස්ප්ලේ වෙන විදිහට වෙබ් පේජ් එකක් ක්‍රියේට් කරන්න. ක්‍රියේට් කරලා try එකක් දෙන්න ක්‍රියේට් කරන්න. Ninaro students ලාට පුළුවන් ඒක ක්‍රියේට් කරලා මට ඒක ස්ක්‍රීන්ෂොට් එකක් send කරන්න. මොන හරි අඩුපාඩු තිබුණොත් ඔයාලට පුළුවන් අපේ WhatsApp support service එක use කරලා ඒක solve කරගන්න. හරි මම හිතනවා ඔයාලට first web page එක කොහොමද web page එකක් ක්‍රියේට් කරන්න කියන එක ගැන දැන් idea එකක් එන්න ඇති කියලා. එතකොට මේක තමයි අපිට ක්‍රියේට් කරන්න පුළුවන් simple ම web page එක HTML වලින්. මෙතන title එක display වෙනවා title by එකේ my first web page කියලා. ඒ කියන්නේ අපි title tag එක ඇතුලේ ඇතුළත් කරපු text එක. එතකොට අපිට මේ විදිහට පුළුවන් web page එකක් create කරගන්න. එතකොට මේ විදිහට මේ code එක මේ විදිහට අපි තව දේවල් ඉගෙනගෙන අපිට පුළුවන් අපිට ඕන දේවල් web page එකට add කරලා creative web page එකක් ඒත් එක්ක website එකක් create කරගන්න. හරි මම හිතනවා ඔයාලට web designing ගැන web page එකක් කොහොමද create කරන්න කියන practical knowledge එක දැන් එන්නේ නැති කියලා. පරණ වීඩියෝ එකත් කලින් වීඩියෝ එකත් ඔයාලට ඕනේ නම් refer කරන්න පුළුවන් ඒ theory ටික ඉගෙන ගන්න. එහෙනම් අපි ඉක්මනටම ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්. Thank you very much.